හොඳයි. අවුරෝරා වෙත අදත් ඔබ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අදත් අපි බොහොම පහසුවෙන් ලෙහෙසියෙන් මහන්න පුළුවන් සායක් ගැන කතා කරමු. සායක් කිව්වට අපි එදා ටයිට් සාය ඉගෙන ගත්තා ඊට කලින් මේ ෆ්ලෙයාර්ඩ් සාය. හැමෝම දන්න ෆ්ලෙයාර්ඩ් සාය තමයි අද අපි ඉගෙන ගන්න යන්නේ. මේකට අවශ්‍ය මිමි දෙකයි. මිමි දෙකක් තමයි අවශ්‍ය වෙන්නේ. මිමි දෙකයි කියන්නේ ඉන මිම්ම අපිට අවශ්‍යයි. ඒ වගේම අපේ සායේ උස අවශ්‍යයි. එච්චරයි අපිට ඕන වෙන්නේ. ඊන ප්‍රමාණය කියන්නේ අපි සාය අඳින තැන ඉඳලා වට ප්‍රමාණය අපිට ඕන උසයි විතරයි අපිට අවශ්‍ය වෙන්නේ. ඒතකොට ඉතා සරලව නිර්මාණය කරගන්න හැටි මම මෙහිදී කියලා දෙනවා. ඊළඟට දැන් අපිට මේ සායවල ඕන තරම් මහලා විකුණන්නත් පුළුවන් මේ වගේ කාලෙක රෙදි යන්නේ 60 පළල රෙද්ද තමයි අපි ගන්න ඕනි මේකට. ඒතකොට තමයි ලේසියෙම මූට්ටු අඩුවෙන් අපිට මහ ගන්න පුළුවන් වෙන්නේ. එකමාරක් වගේ ඇති ෆුල් ෆ්ලෑට් සායක් හොඳට කපා ගන්න අපිට 60 පළල එකමාරක් වගේ ප්‍රමාණයකුත් ඇති. දැන් ඒ වගේම මේකට බ්ලවුස් එකකුත් ඕනේ. ඒතර මම මේ වීඩියෝ එකකින් අද කියලා දෙනවා කොහොමද බොහොම පහසුවෙන් පැය භාගයක් විතර ඇතුළත මහ ගන්න පුළුවන් සායක් කොහොමද අපි කපලා මහගන්නේ. ඒ වගේම මගේ ඊළඟ වීඩියෝ එකෙන් මම කියලා දෙනවා මේකට බ්ලවුස් එකක් මහගන්නේ කොහොමද කියලා. මොකද ලොකු සායකට අපි ලොකු බ්ලවුස් එකක් ඇන්දොත් ඒක කැතයි. එහෙනම් ඇඟේ ගානට ඇඟට ෆිට වෙන ලස්සන බ්ලවුස් එකක් මම ඊළඟ වීඩියෝ එකකින් කියලා දෙනවා. එතකොට අපි බලමු අද කොහොමද මේ සාය මහගන්නේ කියලා මිමි දෙකෙන්. හරි. දැන් මේ තමයි රෙද්ද කියලා හිතමු. මේ බලවාටි දෙක. මේ පැත්තට බලවාටි දෙක ගත්තා. බලවාටිය තියලා අපි නැමුවා දෙකට මැදින් රෙද්ද අපි ගත්ත ප්‍රමාණය. ඊට පස්සේ අපි මේ බලවාටියේ මුල්ල කොණෙන් එහා කොණෙන් අල්ල මෙන්න මේ නැම්මට. නැම්ම තියෙන පැත්ත තමයි මේක. අපි දෙකට නැමුවම බලවාටියයි නැම්මයි. දැන් ඔන්න මේ බලවාටියේ කොණ ගෙනල්ලා මේ නැම්ම තියෙන තැනට තියලා අපි මෙන්න මේ විදිහට රෙද්ද නමා ගන්නවා. නැම්ම තියෙන තැනට තියලා නමා ගන්නවා මේ විදිහට. එතකොට මේ වගේ ත්‍රිකෝණාකාරයක් හම්බ වෙනවා. දැන් ඔන්න මෙතන ඉඳලා තමයි අපි ලකුණු කිරීම කරන්න පටන් ගන්න අපේ ඉන. ඉන ලකුණු කරන්නේ මෙන්න මෙතන ඉඳලා පහළට. දැන් මේ ලකුණු කරනකොට අපි ඉන තුනට බෙදලා තමයි ලකුණු කරන්නේ. ඉන බෙදනවා තුනේ. ඒ කියන්නේ 30ක් නම් ඉන 30යි නම් අපි තුනට බෙදුවාම 10යි. මෙන්න මේ විදිහට ටේප් එක තියාගෙන දැන් මේ කොළ නැති හින්දා මම මේ විදිහට කරන්නම්. මේ 10 එන තැනට මෙතන තියාගෙන මුල්ල අනිත් කොණෙන් ලකුණු කරගෙන යන්න ඕනේ. මුල්ලට 10. ඉතුරු එක පහළට තියාගෙන ටේප් එක ලකුණු කරගෙන ගිහිල්ලා මේ විදිහට ඉන අඳිනවා. එතකොට මෙන්න මේතන ඉඳලා මේ දුර 10යි. 10 ගත්තේ කොහොමද අපි ඉන 3ට බෙදලා. දැන් මෙන්න මේ පෙන්නන විදිහට ඉන 3ට බෙදලා තමයි අපි මේ සාමාන්‍ය ෆ්ලෙයාර්ඩ් සාය හදන්න ගන්නෙ. හැබැයි ෆුල් ෆ්ලෙයාර්ඩ් එක ගන්නකොට අපි මේ මිනිමම් වෙනස් ඉන ප්‍රමාණය අරගෙන ඒ වගේ භාගයක් ඉනෙන් භාගයක් කියන්නේ ඉන 30යි නම් ඒක දෙකෙන් බෙදලා ආයෙත් එකක් එකතු කරනවා 45යි. ඒ කියන්නේ ඉන 30යි දෙකට බෙදුවම 15යි 45යි. ඒක තුනෙන් බෙදලා තමයි අතෙන්ට අර අපි උස ගන්න අර මුල්ලේ ඉඳලා පහළට. මේක ගන්න ෆුල් ෆ්ලෑට් එකට. කියන්නේ අපිට ඉලාස්ටික් එකක් දාලා ඉනට රෙඩි ගොඩක් දාලා කරන ෆුල් ෆ්ලෑට් එකට තමයි මේ ප්‍රමාණය මේ විදිහට ගන්නෙ. ඉන එකතු කිරීම ඉන බෙදීම දෙක ඒක බෙදලා තුනේ. කියන්නේ ඉනෙන් භාගයක් තව එකතු කරන්න ඕනේ. එතකොට දිග ප්‍රමාණය ඉනේ ලොකු ඉනක් එනවා. දැන් අද අපි කරන්න යන්නේ ඉන තුනෙන් බෙදලා සාමාන්‍ය ෆ්ලෑට් එක අපි ගවුමකට අල්ලගන්න. ඒ වගේ දෙයකට අල්ලගන්න තමයි අපි දැන් පහුගිය දවස්වල ගවුම් ඇහුවා. ඒවයි ඉනට අල්ලගන්න පුළුවන් අපිට අවශ්‍ය නම් ෆ්ලෑට් එකක් දාන්න. හොඳයි. එතකොට මෙතන ඉඳලා මෙතනට දැන් අපිට ওই කොයි ෆ්ලෑට් එක ඕන වුණත් ඒ විදිහට තමයි ලකුණු කරගන්නේ. ඊට පස්සේ අපිට ඕනේ උස මෙන්න මෙතන ඉඳලා අපි ලකුණු කරගෙන යනවා අපිට අවශ්‍ය උස. අපි හිතමු සායේ උස අපිට 28ක් ඕනි කියලා. ඒතර අපි ටේප් එක මේ අර උඩ රේඛාවට තියලා 28 එන තැනට අපි මේ විදිහට ලකුණු කරගෙන මෙතන ඉඳලා මෙන්න මෙතනට. හරි හැමතැනින්ම මේ විදිහට ටේප් එක තියලා ලකුණු කරගත්තාම ඒ ලක්ෂ්‍ය ටික යා කරලා රේඛාවක් ඇඳගත්තාම ඔන්න යට වාටිය හරි. ඉතින් කොච්චර සුළු වෙලාවක්ද ගියේ බලන්න අපිට මේක කපා ගන්න. දැන් ඔන්න අපි සකස් කරලා ඉවරයි. ඉනට අඟල් භාගයක් තියලා මෙහුම් වාසි අඟල් භාගයක් තියලා අපි මේ විදිහට ඉන කපා ගන්නවා. ඊට පස්සේ පහලින් කපා ගත්තම අපේ සාය කපලා ඉවරයි අපි. එතන උත් අඟල් භාගයක් තියෙනවා. හැබැයි භාගي තියන්න ඕනෙත් නැහැ අපිට. අපි වෙනත් ක්‍රමයකට කියන රේන්දයක් අල්ලනවා නම් එහෙම නැත්නම් මේ අපි මැෂින් එකේ zigzag කරලා ගහලා දානවා නම් කෝඩ් කරනවා නම් ඕනේ නැහැ. නැත්නම්
භාගයක් තියලා මහන්න ඕන මෙහුම් වාසිය. උන දැන් අපේ සාය කපලා ඉවරයි. අපිට කරන්න තියෙන හරීම සුළු වැඩක්. නහොම තමයි එන්නේ. මම මේ කොලේ පිරිමහ ගන්න උන්ද ඔයගලන්ට කියලා දුන්න එකක් ගත්තේ. දැන් අපිට මහන්න තියෙන්නේ මෙන්න මේ වාටි ධාරි විතරයි. අරක නැම්මට තියෙන්නේ මෙතන විතරක්. ඉන විතරක් අල්ල ගන්නවා ගවුමට. එහෙම නැත්නම් අපිට පුළුවන් ඕනේ නම් අර ලස්සන ඉලාස්ටික් තියෙනවනේ දැන් කඩේ ගන්න. නේද? ඔක කිනට අල්ල ගන්න පුළුවන්. අල්ලගෙන ලස්සනට මහ ගන්න පුළුවන්. දැන් ගවුමට අල්ලනවා නම් එහෙම. දැන් අර දිග ලොකු සාය කපනවා නම් කරන්නේ අර ඉන මං කියපු විදිහට භාගයක් එකතු කරලා ඒක ආපහු බෙදනවා තුනෙන්. හතරෙන් නෙවෙයි මතක තියාගන්න තුනෙන්. එතන මුදුනේ ඉඳලා මෙතනට ලකුණු කරා දිගටම මේ මුල්ලේ ඉඳලා අවශ්‍ය උස ලකුණු කරගත්තා අපි ඉනට. ඊට පස්සේ ඒක කැපුවා. කපලා තමයි අපි ඒක හදාගන්නේ. ඒතර ඕන දැන් අපේ සාය හරි. දැන් මෙතනට අල්ලගත්ත ලස්සන ඉලාස්ටික් එකක්. ඕනනම් එකයි කාලයක පටියක් අල්ල ගන්න පුළුවන්. එහෙම නැත්තම් සිප එකක් අර මුල්ලට මෙන්න මෙතන සිප එකක් දාගෙන සාය මහලා ඉවර කරගන්න පුළුවන් අපිට අවශ්‍ය නම්. නැත්තම් ඉලාස්ටික් එකක් අර දැන් තියෙනවනේ ලස්සන ඒවා කඩේ ගන්න. අන්න එකක් අල්ලගමු. එතකොට ඔබේ සාය ඉවරයි. බොහොම ස්තුතියි.